ආයිබෝවන් යාළුවනේ ඔයාලා මේක තුලා ඉන්නේ අලුත් වගාව YouTube channel එකෙන් කියන තවත් වීඩියෝ එකක් එක්ක අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ස්වභාවික හෝමෝනයක් යොදාගෙන ගම්මිරිසත්තක් කොහොමද ඉක්මනින් පැල කරගන්නේ කියලා මම මේ වගේ ගම්මිරිස් අතු කෑල්ලක් අරන් තියෙනවා ඉස්සෙල්ලා අපි මේ අතු කෑල්ල සකස් කරගමු මම මේකේ මේ වගේ මේ කොටස ඉවත් කරගන්නවා ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන මේ කොලයක් ආපු තැන මේ මුල් ඇවිල්ලා තියෙනවා ඊට පොඩ්ඩක් යටින් අඟලක් විතර යටින් මේ ආකාරයට අංශක 45ක් හිටින්න මේ වගේ කැපුමක් යොදා ගන්නවා හරි දැන් අපි පැල කරගෙන අතු කැල සකස් කරගෙන ඉවරයි ඊට පස්සේ අපි මේකේ මේ අනවශ්‍ය කොළ දෙක කපලි ඉවත් කර ගන්නවා පස් මාධ්‍ය මේ පැලේ හිටවන පැකට් එකට පුරව ගන්නවා පැකට් එක ගනිද්දී ඔයාලා මේ වගේ හොඳට වතුර බැහැලා යන විදිහට පැකට් එක සිදුරු කරගන්න ඊට පස්සේ මම මේකේ කොම්පෝස්ට් පොහොර කොහොබත් ඊට පස්සේ කර 10 කවලම් කරලා අරගත්තු මිශ්‍රණයක් තියෙන්නේ මම ඒකට මේ පැකට් එකට මේ මිශ්‍රණය හොඳින් පුරව ගන්නවා ගම්මිරිසතු පැල කරද්දී ටිකක් වැලි මිශ්‍ර පසක් ගන්න තද පසක් ගන්න එපා සාර්ථක මුල්ල වර්ධනය වෙන්න වැලිපස තමයි ගොඩක් ගම්මිරිස් වලට ඕන වෙන්නේ. අපි මේ ආකාරයට පුරව ගමු. අපි මේ ආකාරයට පුරව ගත්තා. ඊට පස්සේ අපි මේක ස්වභාවික හෝමෝන් එකක් මම වලට කලින් කිව්වා ස්වභාවික හෝමෝන් එකක් මම භාවිතා කරන්න කියලා. මම අරන් තියන්නේ මේ අඟුරු කුඩු වලට අපි ජලය පොඩ්ඩක් මිශ්‍ර කරලා අපි මේ ආකාරයට අඟුරු කුට්ටි එක මෙහෙම දිය කරගන්නවා. ඔයාලට පේනවා ඇති. මේ ආකාරයට දිය කරගෙන ඊට පස්සේ අපි මේ මිශ්‍රණය තමයි මේක මෙහෙම ආලේප කරන්නේ. මගේ කලින් වීඩියෝ වල බලලා ඇති මේ අඟුරු කුඩු හෝමෝන් එක කොහොමද හදාගන්නේ කියලා. ඔයාලා බලලා නැත්නම් ඒ වීඩියෝ බලන්න. කෘතිම හෝමෝන් එක වගේම ගොඩක් සාර්ථකයි මේ හෝමෝන් එකත්. නැත්නම් මේකට ඔයාලට පුළුවන් වතුර වෙනුවට කෝමාරික ඉස්ම යොදා ගන්න. ඒක තවත් සාර්ථකයි. දැන් අපි මේ ආකාරයට සකස් කරගත්තා. ඔයාලට පේනවා ඇති. අපි දැන් මේක මෙහෙම සිදුරු කරලා අපි මේක මේ ආකාරයට හිටව ගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති මම මේ ආකාරයට ගම්මිරිස් අතු කැල හිටව ගත්තා. අපි මේකට පසේ දිලීර වර්ග වර්ධනය වුණොත් එහෙනම් මේ අතු කැල පැලවෙන්නේ නැහැ. ඒක නිසා මම මේ කැප්ටන් කියන දිලීර නාශකය දිය කරලා හදාගත්ත වතුර එකක් මේ තියෙන්නේ. ඒකෙන් මම හොඳට මේ පස මෙගෙන්න මෙහෙම හොඳට මේ කැප්ටන් වතුරෙන් මේක තෙමනවා. ඔයාලට පේනවා ඇති මම මේ විනිවිද පේන ඉටි කොලයක් අරන් තියෙන්නේ. ඔයාලටත් පුළුවන් ওই සුදු පාට ඉටි කොලයක් භාවිතා කරන්න. මේ විදිහට එක පැත්තක මම වාතය ඇතුල් වෙන්නේ නැති වෙන්න වහලා තියෙන්නේ රබර් පටියකින්. ඊට පස්සේ අපි මේකේ ඇතුළත වාතය පිටතට එන්නෙත් නැති වෙන්න, පිටත වාතය ඇතුළට යන්නෙත් නැති වෙන්න මේ විදිහට මේක ආවරණය කරනවා. ආවරණය කරලා මම ඒකට මෙහෙම රබර් පටියක් යොදා ගන්නවා. එතකොට මේක හොඳට මෙහිලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ දවස් සති 3ක් වගේ යනකොට ඔයාලට පේන්නේ මේකේ පුංචි අංකුර වර්ධනය වෙනවා. එතකොට අපිට මේ කවර ඉවත් කරලා ටික දවසක් ගිහිල්ලා බලන්න මේකේ තෙතමනේ තියෙද කියලා. නැත්නම් මේක ඉවත් කරලා වතුර ටිකක් එකතු කරලා නැවත වහලා තියන්න. ඉතින් අලුත් වගා YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ වගේ වීඩියෝ බලන්න දිගටම අපිත් එක්ක එකතු වෙන්න කියලා ඔයාලගෙන් ඉතාමත් ආදරෙන් ඉල්ලනවා. මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඔයාලා හම්බ වෙන්න බලාපොරොත්තු වෙන්. අපි දැනට සමු ගන්නවා. ඔයාලා හැමදෙනාටම ජය වේවා.